තෙරුවන් සරණයි සදැහැති ඔබ සැමට. ගැඹුරු වූ පැහැදිලි දිය ඇති නොකැලඹුණු විලක් මෙන් පඬිතයෝ ධර්මය අසා ඒ කෙරෙහි පැහැදෙති. එලෙසින් ශ්‍රී සද්ධර්මයේ කෙරෙහි මහත් වූ පැහැදීමෙන් යුතුව උතුම් වූ නිර්වාණය කරා ඔබව රැගෙන යනු පිණිස බෞද්ධයා ගුවන්විදුලියේ ඔබ වෙත ගෙනෙන සදහම් දේශනාව මෙලෙසින් ආරම්භ කරන්නට අපි සූදානම් වන්නේ. සදැහැති පින්වත්නි, මේ උතුම් වූ සදහම් දේශනාව පැවැත්වීම සඳහා අප සැම කෙරෙහි මෙත් සිතින් ධර්ම සභාවට වැඩමවා වදාළ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ හිටපු කථිකාචාර්ය දර්ශනපති පූජ්‍යපාද මාලිම්බෙඩ පඤ්ඤාසාර ගෞරවනීය ස්වාමීන් වහන්සේ අපි සැවොම එක්ව සාදු නාදනම් වා පිළිගනිමු. සාදු සාදු සාදු. එසේනම් අපි සැවොම ධර්ම ශ්‍රවණයට පෙර තිසරණ සහිත පංචශීලය සමාදන් වෙමු. ඒ සඳහා නැවත වතාවක් සාදු නාදනම් වා තෙවරක් නමස්කාරය කියමු. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා.
සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 තමෝ තම පරායන තමෝ ජෝති පරායන ජෝති තම පරායන ජෝති ජෝති පරායනෝති සාදු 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 ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්නතුනි බෞද්ධයා ගුවන් විදුලිය ඔස්සේ ලංකා වාසීන්ට පමණක් නෙමෙයි සමස්ත ලෝක වාසීන්ටම බණපදයක් ශ්‍රවණය කළ හැකිවන පරිද්දෙන් එදෙක් අපි බණපදයකට අවධානය යොමු කරමු. පින්නතුනි අපි දන්නවා බණපදයක් අහන්න නැතුව මේ ලෝකේ කාටවත් නිවන් දකින්න බෑ. නිර්වාණය සාක්ෂාත් කරනු කැමැති සියලු දෙනා බණපදයක් ශ්‍රවණය කළ යුතුමයි. අඩුම ගානේ භාවනා කමඨහනක් වශයෙන්වත් බණපදයක් ශ්‍රවණය කරන්න ඕන. නැත්තම් කාටවත් නිර්වාණය සාක්ෂාත් කරගන්න බෑ. දැන් පින්නතුනි අපේ රටේ තියෙන විශේෂ දුර්වලකමක් තමයි අපි භාවනා කරන්න භාවනා මධ්‍යස්ථානයට හෝ පන්සලට හෝ ආයතනයට හෝ කිසියම් ස්ථානයකට ගිහිල්ලා එකපාරටම භාවනාවට වාඩි වෙලා මොකද කරන්නේ? අපි ඇස් දෙක වහගෙන අර කියන එක කියව කියව ඉන්නවා නැද්ද බලන්න. අපි මොකද කරන්නේ? මම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් මිදේවා. ඕකෙතින් කියනවා. වෙන ලෝකෙ නැති දේවල් හිත හිත අරග කියවනවා. එහෙම නැත්තම් කියනවා අපි සමත භාවනාව හොඳට දන්නවා, අපිට විදර්ශනාවයි ඕනේ කියලා. ඊට පස්සේ විදර්ශනා භාවනාව වඩනවා කියලා මොකද කරන්නේ? සියල්ල අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි, අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි, මම නොවේ, මගේ නොවේ, මගේ ආත්මයද නොවේ කිය කිය ඉන්නවා. දැන් ඕක මැරෙනකම් කිය කිය හිටියත් මොකද්ද වෙලා තියෙන්නේ? මොකද්ද ලැබපු දියුණුව? ඔතනම තමයි හැමදාම. ඔතනින් එහා අඩියක්වත් ගිහිල්ලා නැහැ. නේ? දැන් මෛත්‍රී කරනෝ දැන් සති ගණන්. භාවනා මධ්‍යස්ථානයට ගිහින් මෛත්‍රී වඩන සතිගණ. දැන් සතිගණ මෛත්‍රී වඩලා වඩලා ගෙදර ආවම මොකද වෙන්නේ? දැන් ගෙදරදි මෛත්‍රිය තියෙනවද? අරේ සතිගණන් මෛත්‍රී කරලා එනවා. ගෙදර ආවට පස්සේ ගෙදර එක්කෙනෙක්වත් පෙන්නන්න බෑ. ඇයි? යනකොට කේන්ති අඩුයි. එනකොට කේන්ති වැඩි. ඉතින් මෛත්‍රී කළාද? ඇයි යනකොට කේන්ති අඩුවෙන් ගිහිල්ලා එනකොට කේන්ති වැඩි? එනකොට කේන්ති අඩුවෙන් එන්න එපා, යනකොට කේන්තිය වැඩියෙන් ගිහිල්ලා නේ. ගෙදරින් යන වෙලාවේ කේන්ති යන කෙනෙක් ගෙදරට එනකොට මොකද්ද වෙන්න ඕන? කේන්ති අඩු වෙන්න ඕන. ඇයි? භාවනා කරලා නැන්නේ. ගෙදරින් යනකොට හොඳට හිනා වෙලා ගියා, ගෙදරට එනකොට එකෙක් පෙන්නන්න බෑ. අන්න බලන්න මොකද්ද වෙලා තියෙන්නේ. දැන් අතන ගිහිල්ලා භාවනාවට වාඩි වෙලා එතන දැන් පිළිවලක් තියෙනවා. පාන්දර 3ට හතුනා මාට නැගිටා. නෑවා. පිරිසිදු වුණා. කොණ්ඩේ හොඳට පීරගත්තා. හොඳ සුදු ඇඳුමක් ඇඳගත්තා. හරි පිළිවලයි. භාවනා කරන තැනට ගියාම හොඳට පිරිසිදුයි. කුස්සියට ගියත් ලස්සනට ඒ කුස්සියේ පිඟං කෝප්ප හොඳට තියෙනවා. හොඳට පිරිසිදුයි. ටොයිලට් එකට ගියත් හොඳට පිරිසිදුයි. ඇත්තටම ඒවා පිරිසිදුව තියෙන්න ඕන. ඒක තිබිය යුතුමයි. ගෙදරක සාලේ නෙමෙයි ලස්සනට තියෙන්න ඕන. ගෙදරක
ටොයිලට් එකයි කුස්සියයි තමයි අංක එකට පිරිසිදුව තියෙන්න ඕන. මේකයි. නැත්තම් අවුල පටන් ගන්න එතනින්. මේකයි පිළිතුර. එතකොට දැන් අතන ලස්සනට වෙලාවට තේක බිව්වා වෙලාවට දානි ගත්තා නේ අතුපතු ගාගෙන නේ සතිය හිටියා. එතන ගොඩක් જાතිත් නැ නේ ඇඳුම් බෑග් එක විතරයි තියෙන්නේ ගෙනිච්ච. වෙන මොනවත් ඇත්තෙත් නැහැ. ඊට පස්සේ ගෙදර වුණ භාවනා කරලා එනවා. ගෙදර එනකොට සපත්තු එක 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 තැන මිදුල අතු ගාලා නැහැ උදේ. ඒකේ කොළ මල් ගස් ටික මැලවිලා ඊළඟට ගේ ඇතුළට ගියාම පුටු කොළ එහෙන් රෙදි මෙහෙන් රෙදි නේ. කුස්සියට ගියාම අතන මෙතන පිඟං කෝප්ප. ඉතින් අරෙහි පිළිවෙලට ඉඳලා මෙතෙන්ට ආපු ගමන් ඔළුව සම්පූර්ණ අවුල් වෙනවා. අවුල් වුණ ගමන් මොකද වෙන්නේ? කේන්තිය දෙගුණ වෙනවා. ගෑන් ගෙදරින් යනකොට අවුල් තැනක ඉඳලනේ ගියේ ප්‍රශ්නයක් නැහැ. එතකොට සතුටින් ගියා. මම භාවනා කළෙන්නම් කියලා. ගෙදරට කොට වෙනකොට අන්න කේන්තිය දෙගුණ වෙලා. දැන් ඇත්තටම එහෙ පිළිවලට ඉඳලා මෙහේ ආවට පස්සේ මෙතන අවුල් නම් කේන්තියන්න විදියක් නැහැ නේ. මෙතනත් ඒ විදියට හදා ගන්න ඕන. නමුත් කේන්ති ආවේයි කේන්තියාවේ අතන මෛත්‍රී කළා දාවේ නැහැ. එතන මොකද කළේ? මම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා දුකෙන් මිදේවා නිවන් දකීවා කියලා වාක්‍ය කිය කිය හිටියා. දවසේම ඇස් දෙක වහගෙන අඩුගානේ නිදුක් වෙන්නේ මොකක් කියලාවත් හිතුවද බලන්න. මම නිදුක් වේවා මගේ නිදුක් වෙන්නේ මොකද්ද? නිරෝගී වේවා මගේ නිරෝගී වෙන්නේ මොකද්ද? හිතුවද? හිතුවේ නෑ. වාක්‍ය කිව්වා. ඔච්චරයි කළා තියෙන්නේ පින්නතු. ඒ නිසා ඇස් දෙක වහගෙන ටික වෙලාවක් යනකොට නිින්ද යනවා. ඉතින් භාවනා කරනවා කියලා අනිත් අය හිතනවා නේ. ඉතින් ටිකක් නිදාගෙන ටිකක් කර වාක්‍ය කියන ඔච්චරයි කියන්නේ. හැබැයි වෙලාවට කන බොන එක කරනවා. ඔන්න. පිරිසිදුව අඳිනවා. එතකොට හරි. ඔච්චර තමයි. වෙන දෙයක් නෑ. පින්නතුනේ. මෛත්‍රී කරනවා කියලා අර වාක්‍ය කීක ඉඳලා හරියන්නේ නැහැ. මම නිදුක් වේවා මගේ නිදුක් වෙන්නේ මොකද්ද? මගේ නිදුක් වෙන්නේ මගේ කය නිදුක් වේවා මගේ මනස නිදුක් වේවා. හිතුවද? හිතුවේ නැහැ. නිරෝගී වේවා මගේ කය නිරෝගී වේවා මගේ මනස නිරෝගී වේවා. හිතුවද? නැහැ. සුවපත් වේවා මගේ කය සුවපත් වේවා මගේ මනස සුවපත් වේවා. හිතුවද? නැහැ. අන්නේ දුකෙන් මිදේවා මම මේ සංසාර ගමන යන සසරගත දුකින් මාත මිදේවා. හිතුවද? නැහැ. වාක්‍ය කිය කියන නම් හිටියා. ඔන්න මෛත්‍රී කරපු හැටි. ඉතින් මෛත්‍රියක් වැඩුණද? වැඩුණේ නැහැ. ඒ නිසා ගෙදරාම කේන්ති වැඩි. ඊට පස්සේ ගෙදරයි කියනවා මේ අම්මා ගෙදරින් යනකොටත් දැන් මේ අමුතු කේන්තියක් කරගෙන ඔය භාවනා කළාද නේ? හිටියතර අන්තයිනේ. අනේ මගේ මුකුත් අහගන්න තු ඉඳපන්. තවත් කේන්තියක් බයිට. ඕන්න බලන්න ඔන්න ඕක තමයි පින්නතුනි හදාගන්න ඕන දේ. ලංකාවේ වෙන දේ මම මේ කියන්නේ. මේකයි. ඒ නිසා භාවනාව ප්‍රායෝගික වෙන්න ඕන. ඊට කලින් අපි භාවනාවට සමත අපි හිතමු ආනාපාන සතිය වේවා මෛත්‍රිය වේවා බුද්ධානුස්සතිය වේවා ධම්මානුස්සතිය වේවා සංඝානුස්සතිය වේවා සීලානුස්සතිය වේවා චාගානුස්සතිය වේවා මේ මොන භාවනාව කර්මස්ථාන 40ක් තියෙනෝනේ සමත භාවනාවට මේ බොන මොන භාවනාවක් කරත් පින්නතුනේ යන මෙල්ලව සංසාර දෙයක් ධර්මය දන්නේ නැතුව එතන ගිහිල්ලා වාඩි වෙලා භාවනා කරන්න කියලා කියනවා. එහෙනම් බුදුහාමුදුරුවෝ ධර්මීය දේශනා කරන්න ඕනේ නැ නේ ලෝකේට. බුදුහාමුදුරන්ට ප්‍රකාශ කරන්න තිබුණේ ඕගොල්ලෝ නිවන් දකින්න මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. එන්න වාඩි වෙන්න මෙන්න මේ භාවනාව කරන්න. මොකටද මේ ධර්මීය දේශනා කළේ?
ධර්මය දේශනා කළේ පින්නතුනේ අපි භාවනාවට පෙර ධර්මයෙන් දැනුවත් විය යුතුයි. ඔන්න ඕක තමයි අපේ රටේ තියෙන අඩුපාඩුව. භාවනා රැල්ල තියෙනවා, හැබැයි ධර්මය දන්නේ නැහැ. දැන් අපි සමත භාවනාවෙන් යටපත් කරන්නේ මොනවද? යටපත් කරන්නේ පංච නීවරණ ධර්ම. දැන් අපි පංච නීවරණ ධර්ම ගැන දන්නේ නැහැ. ඒව ඇති වෙන හැටි දන්නේ නැහැ. අරමුණක් ඇති වෙන හැටි දන්නේ නැහැ. සිත තියෙන්නේ කොහේද දන්නේ නැහැ. සිතේ ක්‍රියාකාරීත්වය දන්නේ නැහැ. ඒ වුණාට අතන ගිහිල්ලා මමනි දුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් මිදේවා කියන. පින්නතුනි ඉස්සෙල්ලා අපි මේ ධර්මයෙන් දැනුවත් වීම විය යුතුමයි. භාවනා කිරීමට පෙර ඔන්න ඔය අඩුපාඩුව ලංකාවේ තියෙනවා. ඒ නිසා මම භාවනා මධ්‍යස්ථාන වල ඉන්න පින්නතුන්ටත් භාවනා උපදෙස් දෙන, එනම් කමඨහන් දෙන ගිහි පැවිදි පින්නතුන්ටත් නැත්තම් උතුමන්ටත් මා කියන්නේ ඉස්සෙල්ල භාවනාවට පෙර ඔය භාවනා මධ්‍යස්ථානයට පැමිණෙන සියලු දෙනාට ධර්මය පිළිබඳ අවබෝධයක් ලබා දී ඉන් අනතුරුව භාවනා කමටහන දෙන්න. මේ බණපදය අහන අයට මම මේ කියන්නේ ඉස්සෙල්ලා ධර්මයෙන් දැනුවත් කරන්න. පටිච්චසමුප්පාදය, කර්මය, ඊළඟට නීවරණ ධර්ම, සංයෝජන ධර්ම, ඊළඟට සිත තුළ චිත්ත වීතියක් ඇති වෙන හැටි, සිත කොහෙද තියෙන්නේ, සිතේ ක්‍රියාකාරීත්වය කොහොමද, සිත පාලනය කරනවා කියන්නේ මොකද්ද, සිත දිනන්න නම් මොකද්ද කරන්න ඕන, ආර්ය ශ්‍රාංග මාර්ගයේ මොකද්ද, චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නවා කියන්නේ මොකටද, මේ ලෝකය කියන්නේ මොකද්ද, ලෝකේ යන පංචඋපාදානස්කන්ධය කියන්නේ මොහොකටද, මේ පිළිබඳ අවබෝධයකින් තොරව පින්නතුනි කිසිම ප්‍රායෝගිකත්වයක් නැහැ භාවනා කරන්න ගියා කියලා. දැන් බලන්න බුද්ධානුස්සතිය වඩන්න යනවා. බුද්ධානුස්සතිය වඩන්න ගිහිල්ලා මොකද කරන්නේ අපි? බුද්ධානුස්සතිය වඩන්න ගිහිල්ලා පින්නතුනි බුදුහාමුදුරුවෝ සමහරු ඉතිපිසෝ ගාතාව කිය කී ඉන්නවා. අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචං සම්පන්නෝ සුගතෝ ලෝක විදු අනුත්තරෝ පුරිසද්දම්ම සාරතී සත්තා දේවමනුසානම් බුද්ධෝ බකලා. බුද්ධානුස්සතිය වැඩුව දැහුම ඔව් කියනවා. කරලා තියෙන්නේ මොකද්ද? ඉතිපිසෝ ගාතාව කිය කී හිටියා. බුද්ධානුස්සතිය වැඩුවද ඔව්, අපි ගුණ නමයම වැඩුවා. ගුණ නමයම වඩලා නෙවෙයි, ගුණ නමය කිය කිය ඉඳලා වෙනින් දේවල් කතා කර කර ඉන්නවට වඩා බුදු ගුණ කියන එක හොඳයි. හැබැයි පින්නතුනි බුදු ගුණ කිය කිය ඉන්න එක භාවනාව නෙවෙයි. ඒකයි සමහරු හිතනවා අපි ගුණ නමයම වඩන්න බෑ, අපිට අපි එක ගුණයයි වඩන්නේ. මොකද්ද කරන්නේ? ඇස් දෙක වහගත්තා. අරහං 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 කිය කිය ඉන්නවා. කිය කිය ඉඳලා හැරිනකොට ඔක්කොම අරහං. ඒකයි වෙන්නේ. ඒක නිසා පින්නතුනි නිකන් මතුර මතුර ඉඳලා වැඩක් නැහැ. මේක මේ කිය කී ඉන්න මතුරන දහමන් නෙමෙයි. ඒක සමහරු කියනෝ නෑ නෑ ඕක නෙවෙයි අපි කරන්නේ. මොකද්ද? අරහං කියන එකේ තේරුම බලා ගන්නවා. මොකද්ද තේරුම? බුදුරජාණන් වහන්සේ රහසින්වත් පව් නොකලසේක, කෙලෙස් සතුරන් නැසූසේක, සියලු කෙලෙසුන්ගෙන් දුරු වූසේක, සංසාර චක්‍රයේ අර බිඳලූසේක, සියලු ආමිස ප්‍රතිපත්ති පූජාවන්ට සුදුසුවනසේක, එබැවින් බුදුරජාණන් වහන්සේ අරහන්ම් වනසේක. සමහරු ඔන්න බුදුගුණ භාවනාව කරනවා කියලා මොකද්ද කරන්නේ? ඔන්න අරහන් කිව්වා, අරහන් එකේ තේරුම් ටික කියනවා. දැන් භාවනා කළා නෑ පින්නතුනි. අර අරහන් කියන ගුණේ තියෙන තේරුම කිව්වා. භාවනාවක් කළා නෑ එතන. ඒ නිසා ඒක භාවනාව නෙවෙයි. එහෙනම් කොහොමද භාවනාව? පින්නතුනි දැන් අපි අරහන් කියන ගුණය ගම්මු.
මං එකක් කියන්නම් උදාහරණයක් වශයෙන්. අරහං කියන ගුණයේ තියෙන තේරුම අපි දැන් දන්නවා. මොකද්ද? රහසින් වත්පව් නොකල සේක බුදුහාමුදුරුවෝ. දැන් ඕක කිය කී ඉන්නවා බුදුරජාණන් වහන්සේ රහසින්වත් පවුනෝ කළසේක රහසින්වත් පවුනෝ කළසේක. දැන් මේක දැනෙනවද හදවතට? නෑනේ. වාක්‍ය කියනවා මේ රහසින්වත් පවුනෝ කළසේක කියන එක කොහොමද අපි හිතන්නේ? අන්න ඒක තමයි බුදුගුණ භාවනා. ඔන්න බලන්න හිතන විදිය. බුදුහාමුදුරෝ රහසින් පව කරන්නේ නෑ. ඒ කියන්නේ රහසින්වත් පේන්න එලිපිට පවක් කරන්නෙත් නෑ, අභ්‍යන්තරයෙන් සිතින් පවක් කරන්නෙත් නෑ. අන්න ඒක තමයි රහසින් පව කරන්නේ නෑ කියන්නේ. එහෙනම් බුදුහාමුදුරෝ කියන්නේ යමද්ද ඒක තමයි කරන්නේ, කරන්නේ යමද්ද ඒක තමයි කියන්නේ. කියන දේ කරන, කරන දේ කියන උතුමෙක්. ඕක තමයි රහසින්වත් පව කරන්නේ නෑ කියන්නේ. දැන් අපි හිතුවද ඔහොම? නෑ. ඔහොම හිතුවේ නෑ. බුදුගුණ භාවනාව කරලා තියෙනවා, ඔහොම හිතුවේ නෑ. දැන් පින්නතුනි ආපහු මගේ පැත්තට හැරෙන්න ඕන. දැන් මගේ පැත්තට හැරිලා හිතන්න ඕන, මම රහසින් පව් කරනවද? රහසින් පව් කරනවද මං? තමන්ගේ පැත්තට හැරිලා බලන්න, තමන් අපි රහසින් පව් කරනවද? කරනවද? නෑ. අපි කරන්නේ නැද්ද පව් රහසින්? නෑනේ. එහෙම තමයි හිතාගෙන ඉන්නේ. නෑ. අපි එලි පිටත් පව් කරනෝ රහසිනුත් පව් කරනවා කෙලවරක් නැතුව. ආන්න දැන් තමයි තේරුනේ මම රහසින් පව් කරනවා නේද කියලා. උදාහරණයක් කියන්නම්. එතකොට බලන්නකෝ, හිතා ගන්නකෝ. දැන් ඉතින් කල්පනා කරාම හාමුදුරුවෝ කිව්වට අපි නම් ඕම රහසින් පව් කරන්නේ නැහැ කියලා තමයි දැන් හිතන්නේ. දැන් මං කියන්නකෝ උදාහරණ කීපයක් බලන්න කරනවද නැද්ද කියලා. කේන්ති ඇවිල්ලා තියෙනවද නැද්ද? කේන්ති ඇවිල්ලා තියෙනවා. දවසකට කීසරයක් කේන්ති ඇවිල්ලා ඇද්ද? දෙසරයක්? පස්සරයක්? කීයද? පස්සතාවක් විතර ඇතිනේ. ඈ? පස්සතාවක් හයවතාවක් ඇවිල්ලා. කේන්ති ගන්නේ තමන් වෙනුවෙන්ද අනුන් වෙනුවෙන්ද වැඩියෙන්? අනුන් වෙනුවෙන්. දැන් බලන්න ඔහොම කකුල් දෙක නමාගෙන ඉන්නකොට ටික වෙලාවක් යනකොට රිදෙනවා. රිදෙනකොට මොකද කරන්නේ? දිගහරිනවා. දිගහැරගෙන ඉන්න බෑ, ආයි නමනවා. දැන් හිතෙන්නේ නැද කරුමෙන් තවන් දන්න මේක රිදෙන්න ගත්තනේ? මේ බණ අහනවා මෛත්‍රී ගැන කියන්නේ. ඒ අස්සේ අරම හිතෙන්නේ නැද්ද? හිතෙනවා. කේන්ති ආවද නැද්ද? කේන්ති ආවා. ගෙදරින් එළියට වහිනා. දැන් මේ බණ කියවන්න බෞද්ධයෙක්ට එන්නේ. එළියට වහිනකොට සෙරෙප්පු දෙක දැම්ම, එකක් කකුලේ වැටුණා, අනිත් එක හරියට වැටුනේ නැහැ. පට්ටල් ඇවිල්ලා ගිහිල්ලා 99 මින් වැටෙන්න ගිහිල්ලා බේරෙනවා. කේන්තිද නැද්ද? කේන්ති. නේ. එළියට වැස්සා. පර්ස් එක ගේ ඇතුළේනේ. දොරත් ඇහුවා. දැන් ආපහු ගියලා අනිත් අයට කියන්න බෑනේ මගේ පර්ස් එක ගන්න එපා. ඒ නිසා දැන් ආපහු යන්න ඕනද නැද්ද? යන්න ඕන. දැන් ආපහු ගිය ඇතුළට යනවා. කේන්තිද නැද්ද? කේන්ති. දැන් ඔන්න බලන්න ටීවී එකේ වැඩසටහනක් බලබල ඉන්න. අපි හිතමු නාට්‍යයක් වෙන්න පුළුවන්, ධර්ම දේශනාවක් වෙන්න පුළුවන්, සාකච්ඡාවක් වෙන්න පුළුවන්, ගීතයක් වෙන්න පුළුවන්, නැටුමක් වෙන්න පුළුවන්. බලබල ඉන්න වෙලා එක පාරට කරන්ට් යනවා. කේන්තිද නැද්ද? පස්සේ බලන්න පුළුවන් බව දන්නවා. හැබැයි කේන්තිද නැද්ද? ඒ වෙලාව කේන්ති. උදේට වතුර එකක් රත් කරගන්න ගියා කියලා හිතන්නකො කුස්සියට. වතුර එකක් රත් කරගන්න ගියා. ගෙහෙල්ල ඉවර වෙලා ස්විච් එක දැම්ම. ගේ ඇතුළේ ඉඳලා බලනකොට කරන්ට් තිබුණා. හැබැයි කුස්සියට යන පොඩට කරන්ට් ගියා. කේන්තිද නැද්ද? කේන්ති. මොකද කරේ? ඒ පාර ගෑස් කුකර එක ළඟට ගියා. ගෑස් කුකර එක ඔන් කළා. ඊයේ හන්දෑවෙත් ගෑස් තිබුණා. දැන් උදේ ගෑස් නැහැ. කේන්තිද නැද්ද? කේන්ති. පින්නතුනි පස් හය වතාවද කේන්ති යන්නේ දවසකට?
දස දහස් වාරයක්ෙන් තියෙනවා ඒ උදේ ඉඳලා රෑ නිදාගන්න යන මොහොත දක්වා. අපි හිතුවට අපි වැඩියෙන් කේන්ති ගන්න අනුන් වෙනුවෙන් කියලා නෑ පින්නතුනි, වැඩියෙන් කේන්ති ගන්න තමන් වෙනුවෙනුයි. එහෙනම් රහසින් පව කරනවද නැද්ද? කරනවද නැද්ද? කරනවා. එලිපිටත් පව කරනවා, රහසිනුත් පව කරනවා. ඔය එක උදාහරණයක් කිව්වේ. දැන් අපේ හිතේ ඊර්ෂ්‍යාව නැද්ද? දැන් සමහරු කියන අනේ මට නම් ඔය ඊර්ෂ්‍යාව නැහනේ. එහෙම කියනවා. ඊර්ෂ්‍යාව නැත්තන් දෙන්නේ. ඊර්ෂ්‍යාව අඩුය කිව්වොත් නම් කමක් නැහැ. ඒක අපි පිළිගන්නවා. ඊර්ෂ්‍යාව නැහැ කියලා කියන්න බැරි. තාම රහත් වෙලා නැහැ. සමහරු කියනවා මට නම් ඔය කේන්ති ඉන්නේ නැහනේ. කේන්ති එනවද නැද්ද කියලා බලන්න ඕන ඒ කේන්ති යන වැඩක් කරලා. නේ? දැන් සමහරු කියනෝනේ මට කේන්ති ඉන්නේ නැහැ. ඇයි දැන් බැලුවහම මූණ බැලුවම හරි කේන්ති නැහැ. ඒ උනාට පින්නතුනි කේන්ති නැහැ වගේ හිතුනට මේ කේන්තිය කියන ක්ලේශයත් ඉන්නේ නිදියගෙන හිතේ. මේකට කියනෝ අනුසය වශයෙන් ඉන්නවයි කියලා. අනුසය. දැන් ඔන්න කේන්ති නැහැ කියන්නේ හිටියේ. දැන් අපි හිතමු මේ බණ අහන තැනට ඕන්න හතුරෙක් එනවා කොහොම හරි හොයාගෙන එයත් බණ අහන්න මෙතෙන්ට. දැක්කා අපි. මේ අපි බණ අහා ඉන්නේ. දැක්ක ගමන් කේන්ති අවිස්සුණාද නැද්ද? හතුර දැක්ක ගමන් අන්න කේන්ති අවිස්සුණා. දැන් කේන්තිය නැහැ කියා නේද හිටියේ? දැන් තමයි දැනෙන්නේ කේන්තිය මටත් තියෙනවා කියලා. අන්න බලන්න. එහෙනම් පින්නතුනි ඉස්සෙල්ල කේන්තිය නැහැ කියලා හිතාගෙන හිටියට ඒ අනුසේ වශයෙන් තියෙනවා. නිදි හතුර දැක්ක විතරයි කේන්තිය නැගිට්ටා. පරිඋත්ථාන වුණා. අන්න. දැන් හතුර ඉස්සරහින් ඇවිල්ලා වාඩි වුණේ නැහැ. එහාට යනවා, මෙහාට යනවා. එහාට යනවා, මෙහාට යනවා. මගේ හිතෙත් කේන්තිය එහාට යනවා, මෙහාට යනවා. පස්සේ ඔන්නෝ ඇවිදලා ඇවිදලා මෙන්න ළඟින්ම ඉඳගත්තා. මොකද වෙන්නේ? කැමතිද? නැහැ. ඇඟේ ගෑවිලා නැහැ. ඒ වුණාට මේ පැත්ත නිකන් රිදෙනා වගේ ගතියක් එන්නේ නැද්ද? එනවා. ආන්න බලන්න. ඊර්වසේ මෙන්න ළඟට ඇවිල්ලා මගේ ඇඟට හේත් වුණා. මොකද කරන්නේ? ආ කමන්නේ ඔය අතර වුණාට මං අද ඉඳලා මෛත්‍රී කරනවා කියලා ඉන්නවද? නැහැ. වචනයක් දානවද නැද්ද? දාන වචනයක්. වචනය ඉස්සෙල්ලා බැලුවා. පස්සේ වචනෙකුත් දානවා. මොකක්ද උනේ? අර කේන්තිය ක්‍රියාත්මක වුණා. ඒ කියන්නේ වීතික්කම අවස්ථාවට ආවා. එහෙනම් එක ක්ලේශයක අවස්ථා තුනක් තියෙනවා. අනුසය, පරිඋත්ථාන, වීතික්කම. එහෙනම් පින්නතුනේ අපේ හිතේ කේන්තිය ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. එහෙනම් රහසින් පව් කරනවද නැද්ද? කොච්චර රහසින් පව් කරනවද? ඔන්න මගේ හැටි. ආන්න මගේ පැත්තට හැරිලා බැලුවා. මං එලි පිටත් පව් කරනවා. කෙලවරක් නැතුව රහසිනුත් පව් කරනවා. ඇයි පින්නතුනේ අපේ තියෙන්නේ ජීවිත දෙකක්නේ. ඒ කියන්නේ පිටට පෙන්නන බෝධිසත්ත්ව ගුණ ඇති ජීවිතය. ඒක ඉතින් ගුණවත්ත සිල්වත් එහෙමයි පෙන්නන. ඒ වුණාට පින්නතුනේ අභ්‍යන්තරයේ තියෙනවා රහසිගත ජීවිතය. නේ? මේව කවුරුවක් කියන්නේ නැහැ මේ මං කිව්වට. මේක තමයි ඇත්ත. මටත් එකයි ඔබටත් එකයි මම මේ කියන්නේ. නේ? අපේ තියෙන රහසිගත ජීවිතය ආන්න බලන්න. ජීවිත දෙකක් තියෙනවා. සමහර දේවල් තියෙනවා රහස්. අම්මට කියන්නේ නැහැ, තාත්තට කියන්නේ නැහැ, සාමියට කියන්නේ නැහැ, බිරිඳට කියන්නේ නැහැ, යාළුවෙකුට කියන්නේ නැහැ, අසල්වාසියෙකුට කියන්නේ නැහැ. තමන් එක්කම තියාගෙන මෙරිලා යන කොටසකුත් තියෙනවා. දැන් මේකට කලබල වෙන්න ඕනේ නැහැ. දැන් අහන්න ඕනේ නැහැ. ඔයා මොකටද මොනවද මට නොකියපු රහස් තියෙන්නේ? එහෙම අහන්න ඕනේ නැහැ. එහෙම තමයි ස්වභාවය. ජීවිත දෙකක් තියෙනවා පින්නතර. බුදුරජාණන් වහන්සේ තුළ තියෙන එක ජීවිතයයි. එහෙනම් දැන් අපි පව් කර විදියට බුදුහාඳුරෝ පව් කරන්නේ නැහැ. අහසට පොළොව වගේ අපි බුදුහාඳුරෝයි. ඒ වගේම බුදුහාමුදුරෝ ජීවිත දෙකක් පවත්වන්නේ නැහැ. කියන දේ කරන, කරන දේ කියන උතුමෙක්. ආන්න බුදුරජාණන් වහන්සේ රහසින්වත් පවු නොකලසේ. දැන් නෙමෙයිද දැනෙන්නේ බුදුහාමුදුරන්ගේ ස්වභාවය හරියට?
අන්න බුදු ගුණය ගැන හිතන විදිය. නැත්තම් පින්නතුනි S2 වහගත්ත බුදුරජාණන් වහන්සේ රහසින්වත් පවුන කළසේක රහසින්වත් පවුන කළසේක රහසින්වත් පවුන කළසේක මොකද්ද දැන්නලා තියෙන්නේ? ඒ නිසා මෙන්න බුදු ගුණය හිතන විදිය මම මේ කිව්වේ. මෛත්‍රී හිතන විදිය, බුදු ගුණය හිතන විදිය. දැන් අපි තව දැන් ඔය අරහං කියන ගුණයේ තියෙනවා පින්නතුනි තවත් අර්ථයක් ගමු අපි එකක් උදාහරණයක් ඇරෙයි. සංසාර චක්‍රයේ අරබිඳලුසේක පින්නතුනි මොකද්ද සංසාර චක්‍රය? අන්න බලන්න. දැන් අපි මොකක්ද සංසාර චක්‍රය දන්නේ? හැබැයි අරක කියනෝ මතුරනෝ සංසාර චක්‍රයේ අරබිඳලුසේක සංසාර චක්‍රයේ අරබිඳලුසේක එබැවින් අරහන් නම් වනසේක. දැන් සංසාර චක්‍රය දන්නේ නැහැ. හැබැයි කිය කිය ඉන්නෝ. දැන් බුදු ගුණය ගැන හිතලාද නෑ පින්නතුනි. එහෙනම් සංසාර චක්‍රය යනු කුමක්ද? පටිච්ච සමුප්පාදයයි. අවිජ්ජා සංඛාර විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා මරණ ද්වාදසාංග පරිස්සම 12 ආකාර පටිච්ච සමුප්පාදයයි. එහෙනම් පින්නතුනි මෙන්න මේ 12 එකින් එක හිතන්න එපා සංසාර චක්‍ර සිහි කරන්න නම්. අර කියන්නේ මොනවද? අර කියන්නේ ගරාදී සංසාර චක්‍රය රවුමක්. චක්‍රය කියන්නේ රවුමනි, රවුමනම් මේ චක්‍රයේ තියෙන ගරාදී 12ක්. එතකොට බුදුහාමුදුරෝ කොහොමද කළේ? මේ ගරාදී විඳලා දැම්මා. ඒ කියන්නේ සංසාර චක්‍රය කියන්නේ දැන් කැරකෙන්න විදියක් නැහැ රෝදේ. ගරාදී ටික නැහැනේ. අන්න ඒකයි කියන්නේ සංසාර චක්‍රයේ අර විඳලෝසේක. එතකොට පින්නතනේ පටිච්චසමුප්පාදේ සිහි කරලා ඉන්න එපා ඒකට. මොන පටිච්චසමුප්පාදයක්ද? අපි මොකද කරන්නේ? සංසාර චක්‍රයේ අරබිඳලුසේක සංසාර චක්‍රයේ අරබිඳලුසේක සංසාර චක්‍රයේ අරබිඳලුසේක කිය කිය ඉන්නවා. කියලා කියලා ඔන්න බුද්ධානුස්සතිය වැඩුවයි කියලා නැගිටලා යනවා යන්න. ඊළඟ දවසේ කරන්නේත් ඔච්චරම තමයි. එතනින් එහාට යන්නේ. ඒ නිසා මා මේ සරලව වාගේ පින්නතුනි ඔබට කියලා දෙන්නේ ඔබ භාවනා කරන්නට යනවනම් නිකං ගිරව් වගේ කිය කිය ඉන්න ක්‍රමයක් හදාගන්න එපා. දවස් ගණන් භාවනා නොකලත් කමක් නැහැ. භාවනා කරන්නේ ඔබට පුළුවන් පැයද අද? ඒ පැය තුල හරියට භාවනාවක් කරන්න. කියවීම භාවනාව නොවේ. ඒකයි. එතකොට මේ භාවනාව කරන්න කලින් දැන් පින්නතුනි අපි දැන් බුදුහාමුදුරුවන්ගේ බුද්ධානුස්සති භාවනාව වඩන්ඩ අරහං ගුණය සිහි කරන්ඩ නම් ඒකේ එක ගුණයක් කිව්වා සංසාර චක්‍රයේ අරබිඳලුසේක. ඒ නිසා අරහං නම් වනසේක. ඉතින් පින්නතුනි ඉස්සෙල්ලා පටිච්චසමුප්පාදය දැනගන්න ඕනද නැද්ද සිහි කරන්න කලින්? දැනගන්න ඕන. ඒ කියන්නේ එහෙනම් මා මේ කියන්නේ මේක හරිම තර්කානුකූලව හේතුවල සම්බන්ධයෙන් පින්නතුනි මම මේ කියන්නේ දැන් අපට වැටහෙන්න ඕන පින්නතුනි පටිච්චසමුප්පාදය නම් වූ මේ ධර්මය ගැන පළමුව දැන සිටිය යුතුද නැද්ද? පළමුව දැනගෙන ඉන්න ඕන. මම ඒකයි කියන්නේ භාවනාවට පෙර ධර්මයෙන් දැනුවත් විය යුතුයි. ඒකයි. නැත්තං කියවන ක්‍රමය විතරයි තියෙන්නේ. කියව කියව ඉන්න. එතනින් එහාට යන්නේ. තමන් රවට ගන්න. තමන් කියනවා ඔව් මම භාවනා කළා. මොනවද? මෛත්‍රී භාවනා කළා, බුද්ධානුස්සති භාවනා කළා, ආනාපාන සති භාවනාව කළා. ඔහොම කියනවා. එච්චරයි. එහෙනම් ධර්මයෙන් දැනුවත් වීම අත්‍යවශ්‍යයි භාවනාවට පෙර. පින්නතුනේ දැන් අපි නිවස ඉස්සෙල්ලාම අපි ධර්මය අනුගමනය කරන අය නම් පළමුවෙන්ම කරන්න ඕන නිවස පිරිසිදුව තියාගන්න එක. මේක තමයි ධර්මයේ පළවෙනි පියවර.
ධර්මය අනුගමනය කරනවා කියන්නේ ඉස්සෙල්ලම කරන්න ඕන පිරිසිදුව තියාගන්නේ. ඇයි පිරිසිදුව තියාගන්නේ? පිරිසිදුව තියා නොගත්තොත් එක එන වෙන අවාසිය, එක හිත සමාධිගත කරගන්න බෑ. සමාධිගත කරගන්නවයි කියන්නේ මොකද්ද? එක අරමුණක පිහිටුවා ගැනීම. එක අරමුණක පිහිටුවා ගන්න බෑ පිරිසිදුකම නැත්තම්. ඒකනේ පින්නතුනේ අපි සුදු ඇඳුමක් ඇඳගන්න කියලා කියන්නේ භාවනා කරනකොට. තමන්ගේ ශරීරය පෙනුමෙන්ම පිරිසිදු ගතිය ස්වභාවය තියෙන්න ඕන. පිළිවෙලකට ඉන්න ඕන. ඒ කියන්නේ හොඳට ක්‍රමවත්ව කොණ්ඩෙ පීරලා මූණකට හොඳට හොදගෙන ලස්සනට අලංකාරව සිටිය යුතුය. බුද්ධාගමී කියන්නේ ඔය හොට්ටු පෙර පෙර ඉඳලා භාවනා කරන්නේ කියලා. භාවනා කරනකොට මොනවටද ඕව ගැන හිතන්නේ? අපි නිකන් පිරිසිදුව ගැන මේ ලස්සන ගැන හිතුවාම ඒක මේ අනිත්‍ය වෙන එක මොකටද ලස්සන කරන්නේ? නෑ, එහෙම බෑ භාවනා කරන්න. අන්න වැරදි තැනින් අල්ලගෙන තියෙනවා. ඉස්සෙල්ලා තමන් පිරිසිදු වෙන්න ඕන. කොණ්ඩේ හොඳට පීරන්න ඕන. මූණ හොඳට හෝද ගන්න ඕන. ක්‍රමවත් වඳින්න ඕන. මේ හැම දෙයක්ම මොකටද කරන්නේ? හිතේ සමාධිය ඇති කරගන්න බෑ කිලිටිවට ඉඳගෙන. හිතේ සමාධිය ඇති කරගන්න බෑ අපිලිවලට ඉඳගෙන. ඒ නිසා පිළිවෙල පිරිසිදුකම අත්‍යවශ්‍යයි හිතේ සමාධිය ඇති කරගන්න නම්. ඔන්න පින්නතනේ. ඊළඟට ඒක දෙක. ඇයි පිරිසිදු වෙන්න ඕන? නැත්තම් ගෙදර වටේටයි ගේ ඇතුලේ ඔක්කොම ඉන්නේ පෙරේතයෝ. ඔන්න මතක තියාගන්න. දැන් මරණාසන්න වෙලාවේ පින්නතුනි හිතන්නකෝ, අවසානෙති වෙන්නේ චුතිසිතනේ. චුතිසිතට දැන් අපි මැරෙනකොට ලෝභකම නැති කළද මැරෙන්නේ? නැහැ. ලෝභකම නැති කළ මැරෙනවා නම් රහත් වෙලානේ මැරෙලා තියෙන්නේ. කෙලෙස් නැසල. ඒ නිසා ලෝභකමත් එක්ක තමයි මැරෙන්නේ. ලෝභකම එක්ක මැරුණට ගැටලුවක් නැහැ. හැබැයි පින්නතුනි අධික ලෝභකමින් මැරුණොත්, අධික තණ්හාවක් හිතට ඇවිල්ලා මැරුණ මොනවා ගැනද? ගෙදර ගැන. තමන්ගේ හදාගත්තු ගෙදර අපෝ මට මේකනම් දාලා යන්න බෑ. නැත්තම් හදාගත්ත රත්තරම් බඩු ටික මම මේක දාලා ගියොත් මොකා පාවිච්චි කරත් දන්නේ නැහැ. එහෙකට පාවිච්චි කරන්න මන් තියන්න ඕනේ. මම මැරෙනකොට මගේ කනේ කරේ සේරම ආභරණ ටික තියෙන්න ඕනේ. අන්න බලන්න. එතකොට අන්න අධික තණ්හාවක් ආවා. එහෙම නැත්තම් හදාගත්ත අල්මාරියට, එහෙම නැත්තම් එකතු කරගත්ත මුදල් ටික අප්පා බැංකුවේ ගන්නත් බැරි වුණා. නේ? ඕකට ආවා හිතට ඕනේ. මේක මේවා මොන මොකා පාවිච්චි කරාද දන්නේ නැහැ. මං හම්බ කරපු කොච්චර අමාරුද මං හම්බ කරේ. මං කෑවිව්වෙත් නැහැ හරියට. නේ? ඒව ගොඩ ගහගෙන මං තියාගත්තා. දැන් මම නැතුව මොකා කාවිත් දන්නේ නැහැ. ආන්න ආව හිතට. අහවල් දරුවා තමයි මට සැලකුවේ. එයා දාලා යන්න අමාරුයි දැන් නම්. දරුවෙක් ගැන අධික ඇල්මක් ආවා. අනේ අර මුණුබුරා මිනිබිරි හුදේට යනකොට ඉස්කෝලේ යද්දි මට වැඳලා ගියා. ආච්චි අම්මේ කියලා වැඳලා මට හාද්දකුත් දීලා හැමදාම ගියේ. අනේ පොඩි එකා දාලා යන්නේ කොහොමද? වැරදිලාවත් හිතරොත් මොකද වෙන්නේ? පින්නතනි ඔහොම අධික තණ්හාවක් ආවොත් දේපල වලට, ඉඩකඩම් වලට, යාන වාහන වලට, මිල මුදල් වලට, ආභරණ වලට, දරුවෙකුට, මුණුබුරෙකුට, මිනිබිරියෙකුට හදපු බල්ලෙකුට, බලලෙකුට හරි ගෙදර ආවොත් තණ්හාවක්, එයා කෙලින්ම යන්නේ ප්‍රේත ලෝකේ. ආයි කතා කරන්න දෙයක් නැහැ. සතර අපායක් තියෙනවනේ. නිරය, තිරිසන්, ප්‍රේත, අසුර. ප්‍රේත ලෝකේ යන්නේ. ප්‍රේත ලෝකේ ගියත් කමන්නේ නැහැ. එහෙ ඉන්නවනම් ඉන්නේ නැහනේ. බිහි වූ නිමේෂෙම ආයි ගෙදරේනම්. ඒතර ප්‍රේත ලෝකේ ඉපදෙන්නේ ඕපපාතිකව. ඕපපාතිකව කියන්නේ ඉබේට.
ප්‍රේත ලෝකේ ප්‍රේත අම්මල ප්‍රේත තාත්තල නැහැ. දිව්‍ය ලෝකේ දේව අම්මල දේව තාත්තල නැහැ. දෙවියෝ පහළ වුණත් ඕපපාතිකයි, ප්‍රේතයෝ පහළ වුණත් ඕපපාතිකයි. පින්නතුනි, ඔය ඕපපාතිකව පහළ වෙတဲ့ ප්‍රේතයෝ ඕන්න ගෙදර එනවා. ඉන්නේ ඇයි? ඇයි? ගෙදරට අර බඩු මුට්ටු ටිකට නේ තණ්හාව තියෙන්නේ. අර රත්තරම් බඩු ටිකට, අර මුදල් වලට නේ ගෙදර එනවා. අල්ලගන්නේම ඇවිල්ලා එතන. අපිට පේන්නේ නැහැ. හැබැයි සියුම් ශරීර සහිතව අල්ලගෙන ඉන්නේ. දැන් ඔන්න ගෙදර මැරිච් එක්කෙනා වෙනුවෙන් පින්කමක් කරනවා. අපි හැම ගෙදරකම කරනවනේ. පින්කම කළා, පුණ්‍යානුමෝදනාවක් කළා. හැබැයි පින්කම කරලා පින් දෙනකොට පින්නතුනි, දැන් මේකේ නමක් ලියලා තියෙනෝනේ නේ. අන්න ඒ වගේ නම කියලා පින් දෙන්න ඕන. දැන් අපි කොහොමද කියන්නේ? අපේ පරපුරේ සියලුම ඥාතීන් පින් ගන්න. බුදුහාමේ පරපුරේ සියලුම ඥාතීන් පින් දෙන්න කියොත් අත්ත මුත්ත නත්ත පනත්ත කිත්ත ගිරිකිත්ත මී මුත්ත ආත්මුතු පරම්පරාවේ කොච්චර මෙරිලද අනේ. බුදුහාමුදුරෝ දේශනා කරනවා, අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති. මේ සංසාරේ අනවරාග්ගයි. මේ කෙලවරක් නැහැ. ඒතර මේ කෙලවරක් නැති සසර පින්නතුනි, උපමාවක් කරගන්නවා බුදුහාඳුරෝ. මේ පෘථුවේ තියෙන සියලුම පස් එක ගොඩක් ගහලා ගොලි කරන දොඹ ඇට වගේ ප්‍රමාණයකට ගොලිකල්ල එක පස් ගුලියක් අරගෙන පැත්තෙන් තියෙන මේ මගේ තාත්තා. තවත් එකක් අරගෙන තියෙනවා පැත්තකින් තේ තාත්තගේ තාත්තා. තවත් එකක් පැත්තකින් අරගෙන තියෙනවා ඒ තාත්තගේ තාත්තා. තවත් එකක් පැත්තකින් අරගෙන ඒ තාත්තගේ තාත්තා. එතකොට දැන් ඔහොම තිය තිය යනවා. තාත්තගේ තාත්තා, තාත්තගේ තාත්තා, තාත්තගේ තාත්තා, තාත්තගේ තාත්තා, තාත්තගේ. බුදුහාමුදුරෝ දේශනා කරනෝ මෙහෙම තිය තියා ගියොත් පස් මොකද වෙන්නේ? මෙහෙම තිය තියා ගියොත් පින්නතුනි, පෘථුවියේ පස් ඉවර වෙයි කියනවා. හැබැයි තවම තාත්තල ගාන ඉවර නෑ කියනවා. එහෙනම් පින්නතුනි, මේ සමාජයේ තාත්ත කෙනෙක් නොවිච්ච කෙනෙක් කොහොමද හොයන්නේ? එහෙනම් කොහොමද සසර? එහෙනම් අර සේරම පරපුරේ ඔක්කොටම පින් දෙන්න ගියොත් කොච්චර ඇද්ද? දැන් ওই සේරම කො මනුෂ්‍ය ලෝකෙ ඉපදුනායි නෑ. සේරම දිව්‍ය ලෝකෙ ගියායි නෑ. හතර අපාය යන අය ඔයින් කොටස ප්‍රේත ලෝකෙ යනවා යනවමයි. එතකොට අරහි ප්‍රේත ලෝකෙ ඉන්නේ සේරම අර පින් දෙනකොට ගෙදර එනවද නැද්ද? ආ, ඒ නිසා නමක් සිහිපත් කරලා නම් සිහිපත් කරලා තමයි පින් දෙන්න ඕන. ගෙදරදි පින්කමක් කරත් හොඳට මතක තියාගන්න නම කියන්න ඕන. නම ලියලා දෙන්න. සමහර කෙනා අනේ මගේ නම් ඕන්නේ නෑ. මැරිච් එක්කෙනාගේ නම කියලාමයි පින් දෙන්න ඕන. හොත්තට මතක තියාගන්න. පින්නතුනි, අන්න ඒ නමට පුණ්‍යානුමෝදනාව කරන්න ඕන. ඒකයි. එතකොට යට ලැබෙනවා. දැන් ලැබෙන්නේ අර ප්‍රේත ලෝකෙ ඉපදිනෝනේ දැන් තණ්හාවෙන් ගිහිල්ලා. ඒකේ ප්‍රධාන කොටස් හතරක් ඉන්නවා. වන්තාසික, කුප්පිපාසික, නිජ්ජාම තන්නික, පරදත්තෝපජීවී. කොටස් හතරයි. එතකොට මෙන්න මේ කොටස් හතරෙන් පින් ගන්න පුළුවන් වෙන්නේ පරදත්තෝපජීවී කියන කොටසේ අයට පමණයි. වන්තාසික, කුප්පිපාසික, නිජ්ජාම තන්නික කොටස් වලට පින් ගන්න බෑ. දැන් ඔය කොටස් හතරෙමයි ගෙදර ආවා. තණ්හාවෙන් ගිහිල්ලා. එතකොට පින්කමක් කළා පින් දුන්නාම අර පරදත්තෝපජීවී කියන කොටසේ ඉපදුනොයි පින් අරන් යනවා. අනිත් කොටස් වල ආයෙත් පින් ගන්න බෑ. පින් ගන්න බැරි නම් මොකද වෙන්නේ? ගෙදර නවතිනවද නැද්ද? ආ, ඒ කොටස් තුනේමයි ගෙදර නවතිනවා. ආ, අර වැඩක් තමයි. පින් දෙනවා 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 යනවද? යන්නේ ඇයි යන්නේ නැත්තේ? පින් ගන්න බෑ. ඉතින් අපරාධනේ පින් දීලා. ඔව්, අපරාධ තමයි ඉතින්. මොනව කරන්නේද? ඒ කියන්නේ පින්නතුනේ අපි දන්නේ නැහනේ. අපි හිතනෝ පරදත්තූප ජීවි කියන කොටසේ ඇතේ කියලා. එහෙම පින් දුන්නම පින් ගනි. හැබැයි අනිත් අයට පින් ගන්න බෑ. ඕක තමයි ස්වභාවය.
අනිත් අයට පින් ගන්න බෑ. දැන් පින්නතුනි ඔබේ ගෙදර අපිරිසිදු නම් අර පින් ගන්න බැරි පෙරේතයෝ ටික හරි ආසයි. ඒ නිසා මොකද වෙන්නේ? ඕන් ගෙදර නැවතිලා ඒගොල්ලෝ හරි උද්දාමයට පත් වෙනවා. නියම තෝ තැන්නක් අපට ඉන්න කියලා. ඒකයි. එහෙනම් ගෙදර මතක තියාගන්න. අද අඳින ඇඳුම අද සේදිය යුතුයි. අපි මොකද කරන්නේ? හාන්ද්‍රෝ කියන විදිහට එහෙම කරන්න බෑ. අපි ලයිට් බිල ඉතුරු කරගන්න ඕන. වොෂින් මැෂින් එකට දැම්මට පස්සේ එක ඇඳුම ඇඳුම හොදන්න කියෝ කීතරයක් හොදන්නද? හාන්ද්‍රෝ නම් ගියායි. අපි එපායි බිල් ගෙවන්න. එතකොට බලන්න දැන් දැන් දවස් 3-4ක් ඇඳුම් එකතු කරනවා. ඈ දවස් 3ක විතර කට්ටියක ඇඳුම් එකතු කරලා එක දවසක හොදන. මොකද වතුරත් ඉතුරු වෙනවා. විදුලියත් ඉතුරු වෙනවා. එතකොට කරන්ට් බිල ඉතුරු කරගන්න පුළුවන්, ජල බිලත් ඉතුරු කරගන්න පුළුවන්. පින්නතුනි දවස් 3ක් එකතු කරනකොට පෙරේතය වැඩියෙන්ම කැමති ඇඟේ දාඩියට. දැන් පෙරේතය මෙතනට ඇබ්බැහි වෙනවා. ඇබ්බැහි වෙලා නිකන් ඉන්න කවුරු හරි ලෙඩ වෙනවා. කරන්ට් බිලයි වතුර බිලයි ඉතුරු කරන්න ගියේ මෙහි එක්කෙනෙක් ලෙඩ කළා. දොස්තර මහත්තයාට යනවා රුපියල් 3,400ක්. වතුර බිල ගියා නම් රුපියල් 300ක 500 වෙයි. හැබැයි පින්නතුනි අරක ඉතුරු කරන්න ගෙහෙල්ලා මෙහෙන් 3,400ක් දොස්තර මහත්තයාට යනවා. ඇයි ඒක හිතන්නේ නැහනේ? මේ නිසා වුණයි කියලා දන්නෙත් නැහනේ. ඒ නිසා වෙන්නේ මොකද්ද? මේ දොස්තර මහත්තයාට කිය මේක නිසා. ඒක ගැන හිතන්නෙත් නැහැ, දන්නෙත් නැහැ. ලෙඩට බෙහෙත් අරන් අරන් ඉන්නවා. දිග්ගට්ටම ලෙඩ ඉවර වෙන්නේ. ඔන්න හොඳට මතක තියාගන්න. පින්නතුනි එදා ඇඳුම් ටික එදා හොදන්න. සමහරුන්ට පිඟාන හොදපු ගමන් සිංක එකකට යන්නේ මේ එළියට විසිකරනවා. ඉඳුල් වතුර ටික. කරුණා කරලා ඉඳුල් වතුර එළියට විසිකරන්න එපා. සමහරු හැම දවසේ වැඩි ප්‍රමාණයක් කෙල ගහ ගහ ඉන්නේ. එපා එළියට කෙල ගහන්න ගියවට සෙම් සොටු දාන්න එපා. ඒ වටමයි අබ්බැහි වෙන්නේ පෙරේතයෝ. ඒකයි. අනිත් එක පින්නතුනි මතක තියාගන්න. ඔබ වැල් බඳිනවා මේ ඇඳුම් දාන්න. දාන්නේ මොන ඇඳුම්ද? පාවිච්චි කරපුවා. පාවිච්චි කරපු කිලිටි ඇඳුනොත් දානෝ, හොදපුවක් දානෝ. අන්න ඒ වැල් බැඳලා තියලා ඒවයි යටින් රිංග රිංග යන්න යන්න එපා. ඔබේ ඔබත් එක්ක ඉෂ්ට දේවතාවෙක් ඉන්නවා. ඒ දෙවියෝ කැමති නෑ ඒකට. එතකොට ඔබටයි අයහපත කරන්න. ඔබේ සිංක් එකට දාන ඉඳුල් වතුර මෙහිම බිම ගලාගෙන යන්න දෙන්න එපා ගේවට. ඒක බටයක් මාර්ගෙන් වලකට යවන්න. අනිවාර්යයෙන්ම ඔතන මඩවල තිබුණොත් මේවට ප්‍රේතයෝ ඇබ්බැහි වෙනවා. එතකොට ගේවට ප්‍රේතයෝ, කිලිටි වලට ප්‍රියතයෝ, ඉඳුල් වතුරට ප්‍රියතයෝ. මේ වහගත්තට පස්සේ ගෙදර නැති ප්‍රශ්න, ලෙඩ වෙනවා, ආරවුල් ඇති වෙනවා, නොයේ කැටලු ගෙදර. ඒවට විසඳුම් එක එක හොයනවා. මූල බීජය අතන තියෙන, ඒකට විසඳුම නැහැ. ඒ නිසා පින්නතුනි මම මේ කියන කාරණා ටික අතිශය වැදගත්. නිවසත් නිවසාවටත් පිරිසිදුව තියාගන්න. නැත්තම් ප්‍රශ්න ඇති වෙනවා වෙනවමයි. මේ ඇති කරන්නේ ඔබ නෙමෙයි ප්‍රේතයෝ. හැබැයි ප්‍රේතයොන්ට තෝතෙන් හදලා දුන්නේ කවුද? ඔබ. මෙන්න මේ தত্ত্বය වටහාගෙන පින්නතුනි ඔබේ ජීවිතය ජෝති ජෝති පරායන ආලෝකයෙන් ආලෝකයට යන ජීවිතයක් බවට, එහෙම නැත්නම් තමෝ ජෝති පරායන අඳුරෙන් ආලෝකයට යන ජීවිතයක් බවට පත් කර ගන්නට උත්සාහ දරන්න කියන පණිවිඩය තමයි අද ධර්ම දේශනාවෙන් ඔබට දෙන්නේ. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛං තුමං පරන්ති. සාදු සාදු සාදු. යෞතුම් සදර්ම දේශනා පවත්වා වදාළ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ හිටපු කථිකාචාර්ය දර්ශනපති පූජ්‍යපාද මාලිම්බඩ පඤ්ඤාසාර ගෞරවනීය ස්වාමින්වයන් වහන්සේට තවත් චිරාත් කාලයක් මෙවැනි වූ ශාසනික කටයුතු වලින් ලැබීමට අවශ්‍ය ශක්තිය ධෛර්යය නිදුක් නිරෝගී චිරජීවනයම ලැබේවායි අපි සියලු දෙනාම එක්ව සාදුනාද පවත්වා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. Me ma si du.